මිලියන 16000කට වැඩි ප්‍රමාණයක් වැය කළා. මේ රටේ පාලම් 162ක් අපි හදනවා කිව්වා. 162ක් අපි පටන් අරන් තියෙනවා. ඒකෙන් කොටසක් ලබන අප්‍රේල් 10 වෙනිදාට කලින් ජනතා අයිතියට පත් කරනවා. තව කොටසක් තව මාස 3ක් ඇතුළත අපි ජනතා අයිතියට පත් කරනවා. අගෝස්තු මාසය වෙනකොට 162ම ජනතා අයිතියට පත් කරන්න අවශ්‍ය කටයුතු මේ වෙනකොට අපි පළාත් සභා පළාත් පාලන අමාත්‍යාංශ මැදිහත් වෙලා කටයුතු කරලා තියෙනවා. මේ රටේ සංවර්ධනයේට අපි මේ අවුරුද්ද විශාල වැඩ කොටසක් කරලා තිනවා. කඳුරට වැඩසටහන යටතේ අපි ප්‍රාදේශීය ලේකම් කාර්යාල ගණනාවක් එකතු කරලා සෑම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයකම අවමේ මිලියන 100ක වැඩසටහනක් පටන් අරන් තිනවා. ඒ වැඩසටහනත් අපි බලාපොරොත්තු වෙනවා කෙටි කාලයක් තුළ අවසන් කරන්න. සේවය ස්ථිර වෙච්ච නැති අය සේවය ස්ථිර කරනවා කියලා කැබිනට් මණ්ඩලයේ අනුමැතියක් දුන්නා. ආණ්ඩුකාරවරුන්ගේ එකඟතාවය අනුව නීතිපතිතුමාගේ උපදෙස් අරගෙන එයා ස්ථිර කරන්න නීතිපතිතුමාගේ එකඟතාවය අරගෙන බලාපොරොත්තු වෙනවා ඊගාව කැබිනට් මණ්ඩලයේ ඉදිරිපත් කළා එයා ස්ථිර කරන වැඩ සටහන කරන්න. එක්කම බහුකාර්ය සංවර්ධන නිලධාරී 29,700ක් හිටියා. අපි ඒකෙන් වැඩිම ප්‍රමාණයක් මේ වෙනකොට ස්ථිර කරලා තියෙනවා. තවත් 2600ක විතර ප්‍රමාණයක් ඉන්නවා ස්ථිර කරන්න. ඒ අය ස්ථිර කරන්න පුරප්පාඩු තියෙන තැන් මේ වෙනකොට දැනුම් දීලා තියෙනවා කැමති නම් ඉල්ලන්න කියලා. නියත වශයෙන්ම ජනාධිපති මැතිවරණේ ඒ තියන්න ඕන වකවානුව තුළ පවත්වන්න ජනාධිපතිතුමා රජෙත් කටයුතු කරනවා.